1xBet SL Tutorials YouTube නාලිකාවට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ අපේ සයිට් එකේ ඉතාම ඉක්මනින් අතට මුදල් උපයා ගන්න චාන්ස් එකක් දෙන ක්‍රීඩා වලින් එකක් වෙන Spin and Win කියන ගේම් එක ගැන. මේ ගේම් එකේ ඉන්ටර්ෆේස් එක ගැන කියනවා නම් PC එහෙමත් නැත්නම් කම්පියුටර් ඉන්ටර්ෆේස් එක මොබයිල් ඉන්ටර්ෆේස් එකට වඩා වෙනස් වෙනවා. අපි මුලින්ම PC interface එක බලමුකෝ. මෙතන තියෙන මේ ප්‍රශ්නාර්ථ ලකුණ ක්ලික් කරලා ඔයාලට පුළුවන් මේ ගේම් එකේ නීති සහ කොන්දේසි සිංහලෙන්ම බලා ගන්න. ඉතින් මේ ගේම් එකේ නීති සහ කොන්දේසි වල කියවෙන විදිහට ඔයාලා ඔට්ටුවක් තිබ්බට පස්සේ ගේම් එකේ ආරම්භක කොටස එහෙමත් නැත්නම් ඉනිෂියල් ස්ටේක් කියන එක තීරණය වෙනවා. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ස්ටේක්ස් තියාගන්න යොදා ගන්න චිප්ස්. මේ චිප්ස් රුපියල් 100, 500 ඉඳලා රුපියල් 50,000 වෙනකන් එක එක සංඛ්‍යාත වලින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලා ස්ටේක් එක තෝරලා ඉවර වුණාට පස්සේ මේ ඒරියා එකේ අපිට මුළු කොටස් ගණන බලා ගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් මුළු ස්ටේක්ස් ගණන බලා ගන්න පුළුවන්. PC interface එකේ වගේම මොබයිල් ඉන්ටර්ෆේස් එකේ මේ ඉන්ෆෝ අයිකන් එක ටච් කරලා ඔයාලට පුළුවන් ගේම් එකේ නීති ටික බලා ගන්න. PC එකෙත් මොබයිල් එකෙත් නීති එක හා සමාන වෙනවා. මොබයිල් ඉන්ටර්ෆේස් එකේ අපිට බලා ගන්න පුළුවන් වෙනසක් තමයි PC interface එකේ වගේ චිප්ස් නැති එක. අපි බෙට් එක තියන්න තෝරන කොටස තියෙන්නේ මේ ඒරියා එකේ. බෙට් එක තියෙන අගය අපි යොදන්න ඕනි මේ ඒරියා එකේ. ඒ වගේම මේ ඒරියා එකේ ඔයාලට දැනටමත් තියපු බෙට්ස් බලා ගන්න පුළුවන්. දැන් අපි බලමු ගේම් එක ප්ලේ කරන්නේ කොහොමද කියලා. PC එකේ බෙට්ස් තියන්න ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලා කැමති අගයක චිප්ස් ක්ලික් කරලා ඇදගෙන ගිහිල්ලා ඔයාලා තෝරගතිපු ඔට්ටු ඇල්ලීමේ කොටස මතට අතට ගිහින් අතාරින එක. එහෙමත් නැත්නම් ඔයාලා කැමති අගයේ චිප්ස් එක මත ක්ලික් කරලා ඔයාලා කැමති ඔට්ටු ඇල්ලීමේ කොටස මතට ගිහින් ආයෙමත් සැරයක් ක්ලික් කරන්න ඕනේ. මේ විදිහට ඔයාලා චිප්ස් එක මත එක තියලා මුළු ස්ටේක් ගණනට එකතු කරගන්න පුළුවන්. ඔයාලට මේ විදිහට කලින් තියපු එක බෙට් එක ගන්න ඉවත් කරගන්න ඕනි වුණොත් කරන්න තියෙන්නේ අදාළ චිප් එක මතට ගිහිල්ලා රයිට් ක්ලික් කරන එක. ඔයාලා තියපු ඔක්කොම බෙට්ස් එකවර ඉවත් කරගන්න ඕනි නම් මෙන්න මේ මෙතන තියෙන කතුර සලකුණ ක්ලික් කරගන්න පුළුවන්. දැනට මේ ගේම් එකේ එකවර ඔට්ටු 6ක් දක්වා අපිට තියන්න පුළුවන්. බෙට්ස් තියලා ඉවර වුණාට පස්සේ රෝදය කරකවන්න කියලා මෙතන තියෙන මේ බටන් එක ක්ලික් කරන්න. මොබයිල් ඉන්ටර්ෆේස් එකේ ඔයාලා කැමති කොටස තෝරගෙන මේ ඒරියා එකේ ඔයාලට කැමති බෙට් එකේ අගය ටයිප් කරන්න ඕනේ. මේ බටන්ස් වලින් ඔයාලට පුළුවන් බෙට් එක විදිහට අවම අගය හෝ උපරිම අගය ස්වයංක්‍රීයව යොදන්න. ඔයාලට දැනටමත් යොදපු අගය දෙගුණයක් කරගන්න හෝ දෙකෙන් බෙදන්න ඕනේ නම් මේ බටන්ස් පාවිච්චි කරන්න පුළුවන්. PC interface එකේ වගේම මොබයිල් ඉන්ටර්ෆේස් එකෙත් ඔයාලට පුළුවන් එකවර ඔට්ටු 6ක් දක්වා තියන්න. මේ ගේම් එකේ ඔබ්ජෙක්ටිව් එක වෙන්නේ රෝදය කරකැවිලා ඊතලේ නතර වෙන කොටස හරියටම අනුමාන කරලා ඔට්ටුව තියන එක. ඔයාලා දිනන හැම වටයකදීම ඔයාලගේ බෙට් එකේ අගය රෝදයේ ඊතලේ නතර වුණු ඔඩ් එකෙන් ගුණ වෙලා ඔයාලට හම්බ වෙනවා. ඉතින් 1xBet site එකේ ඇකවුන්ට් එකක් දැනටමත් තියෙන අයට පුළුවන් අපිත් එක්ක ලේසියෙන් එකතු වෙන්න. දැනට ඇකවුන්ට් එකක් නැති අයට පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන අපේ ලින්ක් එකයි ප්‍රොමෝ කෝඩ් එකයි පාවිච්චි කරලා ලේසියෙන්ම රෙජිස්ටර් වෙලා බෙට් කරන්න පටන් ගන්න පුළුවන්. ඉතින් අපේ ප්‍රොමෝ කෝඩ් එක YTSL එකෙන් වෙන්නේ ඒක යූස් කරලා රෙජිස්ටර් වෙන අයට එයාලගේ පළවෙනි ඩිපොසිට් එක දෙගුණයක් කරගන්න පුළුවන් වෙන එක. ඔයාලට මේ වගේ තවත් ගේම්ස් ගැන දැනගන්න ඕන නම් අපිට පහළින් කමෙන්ට් එකක් දාන්න. ඔයාලා අද වීඩියෝ එකට කැමති නම් ලයික් බටන් එක ප්‍රෙස් කරන්න. ඒ වගේම තවමත් ඔයාලා අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් අදම අපිව subscribe කරන්න. හැමෝටම සුබ දවසක්.